තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගම අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ටත් channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද මම ඔයගලන්ට ගෙදර noodles තියෙනවා නම් හැමදාම එකම විදිහට හදන්න නැතුව රසම රසට හදා ගන්න පුළුවන් noodles biryani recipe එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු කොහොමද මේ රසම රස noodles biryani එක හදාගන්නේ කියලා. මුලින්ම සෝදාගත් chicken වලට තලාගත්ත ඉඟුරු සුදු ලුණු කුඩු 3-5 කුඩු එකතු කරනවා. බෙදගත්ත 3-5 කුඩු biryani powder mix එකක් ඕන එකක් වලට එකතු කරගන්න පුළුවන්. මිරිස් කුඩු එකතු කරනවා. ඔයාට අවශ්‍ය ප්‍රමාණ වලින් සැර වමනා ප්‍රමාණය බලලා එකතු කරගන්න. දැන් මම ගම්මිරිස් කුඩු තමයි එකතු කරේ. කාකුඩු ටිකක් සහ සීසන් කරගන්න මම පොල් තෙල් එකතු කරනවා. ඊට පස්සේ මේ ටික හොඳට මිශ්‍ර කරලා විනාඩි 20ක් විතර තියාගන්න. දැන් ඔයා නූඩල්ස් එක හදන භාජනයේ ලිපේ තියලා පොල් තෙල් ටිකක් දාලා ඒක රත් වෙද්දී ලොකුවට කපාගත්ත බීලෝන් ටිකක් වැඩිපුර එකතු කරගන්න. මම දැන් කපාගත්ත අම්මිරිස් කල්ලා ක්‍රම්පි සහ කරපිංචි එකතු කරගන්නවා. ඔයාට කරදමුගු කරාමනටි ඕන දේ මෙතෙන්දී එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික හොඳට බැදෙන්න දෙන්න. මම දැන් කපාගත්ත තක්කාලි සහ සීසන් කරගත්ත චිකන් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට අඩු ගින්දරේ වතුර එකතු කරන්නේ නැතුව චිකන් වල වතුර ටික උඩට එන විදිහට වහපියන වහලා තඹ ගන්න. හොඳට චිකන් වල වතුර ටිකෙන්ම චිකන් එක තැම්බෙන්න අරින්න. චිකන් ටික හොඳට තැම්බුණාට පස්සේ මම හදාගත්ත නූඩල්ස් ටික එකතු කරගන්නවා. නූඩල්ස් ටික මම ඉස්සෙල්ලම උණු වතුරයකට කහ පොල් තෙල් රම්පේ කැබලි එකතු කරලා හොඳට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරලා ගින්දර අඩු කරලා පියන වහලා චිකන් වල ස්ටොක් එකකින් නූඩල්ස් ටික තව චුට්ටක් කරලා තැම්බෙන්න තියන්න. ඊට පස්සේ අපිට මේක කන්න ගන්න පුළුවන්. ඔයා චිකන් එක හදාද්දී ඔයාට අවශ්‍ය නම් සුප් කැට හරිය ඔයා රසකාරක එකතු කරනවා නම් ඒව එකතු කරගන්න පුළුවන්. මේ නූඩල්ස් එක ලස්සන පාටක් තියෙනවා වගේම හොඳ රසක් තියෙනවා. වෙන කිසිම දෙයක් අවශ්‍ය නැහැ ඔයාලට මේ නූඩල්ස් එක කන්න. ඉතින් උන මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස නූඩල්ස් බිරියානි එක. යාළුවනේ අද වීඩියෝ එකත් හොඳයි නේද? ලයික් එකක් දාලා යාළුවන්ට ෂෙයා කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැමදෙනෙටම තෙරුවන් සරණයි.